स्वास्थ्य विरोधी नेमति पनात के टुम पत्र इससे विस्तुनाई दाहया तुंगन दिन निकुट करन ला दिन आय पत्र रेटे आतुलत कलद पार्लिमेंट तो एकी पनात के टुम पत्र इधरिपत नोकरन बाव जनुम दिन लदा एन एकी पनात के टुम पत्र ताऊ दुरटत पार्लिमेंट तो न्याय पत्र नोमैति बाव पार्लिमेंट तो जनुम दिमट के मैत्ति मार्ग का तक कमोला सुरक्षित भावे पिलमा दिन मति पनात के टुम पत्र संबंधी मावसी निवेदन कर लद पेट समती हाथर टामतर श्रेष्ठ अधिकार ने वित इधरिपत कर लद तावत पेट सम एकोलाहक पीटपत मावित लबी अति बाव पार्लिमेंट तो जनुम दिमट के मैत्ति फलात පාලන ආයතන චන්දික මිසින් සංශෝධන පනත් කෙටුම්පත් දිවස්සාදායක ස්ථාවර කාර්ක සභාවේ වාර්තාවහ එහි කාර්යසටහන් මම ඉදිරිපත් කරමි. අද දිනේ අපිව ආරාධනා කරලා තියෙනවා අග්‍රාමාත්‍යතුමා පාර්ලිමේන්තු මැතිවරණ ක්‍රමය වෙනස් කිරීම ගැන සාකච්ඡාවට. අපි මැතිවරණ ක්‍රම වෙනස් කරමු ජනතාවට ඡන්දය ලබා දීමේ ඒ අයිතිය ලබා දීලා අපි මේ සංශෝධන ගැන කතා කරමු. සමගී ජන බලවේගයේ අපි මේ ආරාධනා කරලා තිබෙන සාකච්ඡාවට අපි සහභාගී වෙන්නේ නැහැ. සත්භාවයෙන් ඔබතුමා ප්‍රකාශයක් කරනවා නම් මේ මැතිවරණ ක්‍රම සියල්ලක්ම සංශෝධනය කිරීම ජනාධිපතිවරණයටයි මහමැතිවරණයටයි පළාත් සභා මැතිවරණයටයි පසුව පළාත් පාලන මැතිවරණයටයි පසුව ඒක ක්‍රියාත්මක කරමු මැතිවරණ කොමිසම ඉල්ලලා තියෙනවා ඉතුරු සල්ලි ටිකක් ලබා දෙන්න කියලා පළාත් පාලන මැතිවරණේ ඉදිරි වැඩ කටයුතු කරන්න රජයේ සල්ලි දෙනවද මේවා ගැන සැක හිතලා මේ වෙනස්කම් කරන්න බෑ අපි සත්භාවයෙන් මේක ඉදිරිපත් කරන් රට බලාගෙන ඉන්නවා මේ ඡන්ද ක්‍රමයේ වෙනසකට භාජනය කරයි කියලා සත්භාවයේ ගැන මේ නිකන් බුරු දොඩවන්න දෙන්න එපා මෙතන මැතිවරණ ක්‍රමය වෙනස් කරමු අපි ඡන්ද වලින් පස්සේ ඡන්දයේ පැවැත්වීම සඳහා අපි කැපවී තිබෙනවා අපි ඡන්දය අවලංගු කළා නැහැ ඡන්දය අවලංගු කරන්න කියලා මගේ පාර්ලිමේන්තු කාරක සභාවට ආණ්ඩු පක්ෂේ මන්ත්‍රීවරු වගේම විරුද්ධ පක්ෂේ මන්ත්‍රීලාත් ඇවිල්ලා ඉල්ලීම් කරා සත්භාවයේ වචනේ පරිසමාර්ථ අර්ථයේ සුද්ධ භාවයේ රකින්න මං හිතන්නේ හෘදේ සාක්ෂිය අනුව කතා කරනවා නම් හොඳයි මේ කැබිනට් පත්‍රිකාව ඉදිරිපත් කළේ මම ඒකේ වගකීම මම බාර ගන්නවා අපි එකඟතාවයේ තිබුණේ 2015 පාර්ලිමේන්තු මැතිවරණයට පෙර මේ පාර්ලිමේන්තුව සම්මත කරගෙන අලුත් ක්‍රමයට යන්න අවසනාවකට වගේ ජනාධිපතිතුමා එතුමාට තිබුණ බලය පාවිච්චි කරලා අභිමතය පාවිච්චි කරලා එතුමා පාර්ලිමේන්තුව විසිරෙව්වා. විසිරෙව්ව නැත්තම් පහුගිය 2020 පාර්ලිමේන්තු මැතිවරණේ තියන්නේ අලුත් ක්‍රමයට. හැම ආණ්ඩුවක්ම දිනුවේ මේ වෙනස්කම් කරනවායි කියලා. සජබේ ඉන්න මන්ත්‍රීවරු එදා එක්සත් ජාතික පක්ෂය මේක අනුමත කරා. ඔක්කොම කතා කරන්නේ සිස්ටම් චේන්ජ් ගැනනේ. සිස්ටම් චේන්ජ් ගැන කතා කරනවා. සිස්ටම් චේන්ජ් එක එනකොට පයින් ගහනවා. සත්භාවයේ පිළිබඳව වගකීම මම ගන්නවා. ඒක මම ගෙනාවේ. මේ ආණ්ඩුව මේ විධායක ජනාධිපති ක්‍රමය ආවුති කරන්න පාර්ලිමේන්තු ක්‍රමය වෙනස් කරන්න ඉරන්න බැරි නිසානේ. දිනන්න පුළුවන් නෑ ඔයගොල්ලෝ වෙනස් කරනවද? මේක තමයි ඇත්ත. ලොකු ටෝක් ඕනේ. පළාත් පාලන මැතිවරණය තියන්නේ ඔක සත්භාවය පෙන්නන්න. උසාවියට අවිල්ලා කියන්න අපි සල්ලි දෙන්න සූදානම් කියලා කිව්වොත් ශ්‍රේෂ්ඨ අධිකරණයේ ඡන්දය තියෙනවා. මේ මැතිවරණ ක්‍රමය පිළිබඳව කැබිනට් පත්‍රිකාව ඉදිරිපත් කරපුවාම මාධ්‍යයෙන් විශාල ප්‍රචාරයක් දුන්න මේ විධායක ජනාධිපති ක්‍රමය අහෝසි කරන්න යනවා කියලා මේකේ. අපිට කිසි උමනාවක් නෑ. කවුද කියලා තියෙන්නේ? කවුද මට අපි කවුදද පොලිසිය පිළිබඳ වගකීම ගන්නෙ? අද පාස්කු ප්‍රහාරය වගේ වකුණා කවුද මේකට වග කියන්න ඕනේ? ඔඩ එහම ඉන්න. ඔතුමාට ඕනෝන වෙලාවට පෙරලෙන්න බෑ. ජනාධිපතිතුමා තමයි අපේ රටේ ආරක්ෂක අමාත්‍යතුමා. ලෝකේ කොයි හිටියත් අපේ රටේ ජනාධිපතිවරයෙක් තවම තියෙනවා. ඒ කාලෙත් එහෙමයි. තවමත් තියෙනවා. අවශ්‍ය ආරක්ෂක කටයුතු සඳහා උපදෙස් දෙන්න. That is a very clear position. ජනාධිපතිතුමා මේ සභාවේ නැහැ. ජනාධිපතිතුමා නැති වෙලා ආවේ පරිවුණාංශය ආගන්න මං කියන දේ. ඔයා කටවාගෙන ඉන්නකෝ මගේ කතාව කතා කරන්න දෙන්න. ඔයා කවුද? මට මොකද? ඔයා කතානායකද? මෙයාව පොඩ්ඩක් පාලනය කරන්න ගරු කතානායකතුමනි. මම දුන්නනේ අවස්ථාව. මම ඔබතුමාගෙන් තමයි අවස්ථාව ඉල්ලුවේ. නැතුව මේ වාසමානිකංගෙන් අවස්ථාව ඉල්ලුවේ නෑ මම. ජනාධිපතිතුමා తాවකාලිකව පොලිස්පත්තුමා පත් කරන්න ව්‍යවස්ථා සභාවට එවලා දිනනවා. ව්‍යවස්ථා සභාව කියලා තියෙනවා ඒක යම් නීතිමය බාධා වතුල එක් කරන්න බෑ කියලා. ඒතකොට ජනාධිපතිතුමා විධායකෙන් එව්වා. ව්‍යවස්ථා දායකයෙන් ඒක සලකා බලලා බෑ කියලා කියලා දිනනවා. ඒතකොට ජනාධිපතිතුමා නැවත අවස්ථාව තියෙනවා ව්‍යවස්ථා සභාවට නම් ටිකයි ආපහු එවන්න. ඒක නිත්‍යානුකූල වෙයි. අනබල් ශානෙක්කේ I understood what you said. I am telling you that the both decisions are legal. That's all. කබති තුමා ඔබතුමා වහම උත්තරයක් දෙන්න පොලිස් පත්තුමා පත් කරන්න නැතිවද කියලා. කොහෙද යන්නේ මල්ලේ පොල උත්තර නඩන්නේ. රටේ ලෝකෙ සිදුවන උණුසුම් පුව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න.